ඕගොල්ලෝ දැකලා තියෙනවද නුග ගස්? නුග ගහක් දැකලා තියෙනවද? Have you seen නුග ගහට? නුග ගහට කියන්නේ banyan tree. Banyan tree. Banyan tree. banyan tree එකක් දැකලා තියෙනවද? Have you seen දැකලා තියෙනවද? Have you seen have you seen දැකලා තියෙනවද? මෙන්න මේ ස්ටෝරි එකක් මම නරේට් කරන්නේ. ඒ කියන්නේ මොටිවේෂනල් ටිප් එකක් වගේ. බැන්නියන් ට්‍රී එක have you seen කියලා කියන්නේ දැකලා තියෙනවද? දැන් මෙන්න මේ වාක්‍ය කාණ්ඩේනුත් ඔයාට හදා ගන්න පුළුවන් මෙන්න මෙතන වෙනස් කරලා. මේ verb එක past participle verb එක change කරලා හදා ගන්න පුළුවන්. Have you eaten? ඔය කාලා තියෙනවද? Have you drunk? බීලා තියෙනවද? මෙන්න මේ වගේ. Like this you can build up the sentences. මෙන්න මේ වගේ sentences create කරගන්න build up කරගන්න පුළුවන් එකක් අර base කරගෙන. මෙතන හැම එකක්ම lesson එක කියන්නේ ඉංග්‍රීසි තමයි. මම කියන්නේම ඉංග්‍රීසි. එතකොට ලේසි මේක. right. banyan tree නුග ගහ. මේ scientific name එකකුත් තියෙනවා මේ banyan tree එකට. banyan tree එකට ficus bengalensis. bengalensis scientific name එක තමයි ඕක. bengalensis ficus bengalensis විද්‍යාත්මක නාමය කියලා කියනවා. right. එතකොට දැන් මේ banyan tree එක ගැන මම කතා කරන්නේ මේ අපි අපේ ලයිෆ් ස්ටයිල් එක අපේ ලයිෆ් ස්ටෝරි එක. ඒ කියන්නේ අපේ ජීවන රටාව ජීවිතේ අපි ගත කරද්දී විශේෂයෙන් දැන් ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක ගොඩාක් අයට අල්ලගන්න ප්‍රශ්නයක් වෙලා තියෙනවා. ක්ලාසස් යනවා ගොඩකට ක්ලාසස් යනවනේ. ගියාට අල්ලගන්න බෑ. එහෙම මයින්ඩ් එකක් තියෙන්නේ. ඇත්තටම මේ banyan tree එක අපේ පරිසරයේ තියෙන්නේ පරිසරයට කියනවා environment. environment environment පරිසරය. ඒ ඔක්කොම වචන ඉංග්‍රීසි වල කියන්නේ. එතනත් ලෙසන් එකක් තමයි යන්නේ. මේත් එක්කමත් ලෙසන් එකක් යන්නේ. එතකොට මේ මම කියන්නේ මේ banyan tree එක අපේ මේ පරිසරයේ තියෙනවා, අපේ ගම්බලගේ තියෙනවා, අපේ රටේ තියෙනවා. එකෙන් මේ දෙන උදාහරණේ බලන්න ඒකෙන් දෙන්නේ මොකක්ද කියලා අපිට. අපි බලලා නිකන් යනවා. ඒ ගියාට වැඩක් නැහැ. මොකද්ද මේ banyan tree එකෙන් අපිට ගන්න පුළුවන්? නේ අපි පටන් ගන්න ඕන චූටි තැනකින්. එතකොට අල්ලගෙන දිගටම යන්න ඕනේ. කියන්නේ never give up. කවදාවත් අරින්න එපා. never give up. අතාරින්න එපා. අතාරින්න එපා. never give up. අතාරින්න එපා. එතන මෙතනක් තියෙනවා give up කියන එක අතාරිනවා. give up. මේ give කියන්නේ සාමාන්‍ය අපි දන්න විදිහට base verb එකක්. infinitive එකක් up කියලා හැදිලා තියෙනවා. මෙතෙන් දාලා දෙනවා up. මේවට කියනවා phrasal verbs කියලා. phrasal verbs. කියන්නේ සාමාන්‍ය මේ phrasal verb එක form වෙන්නේ සාමාන්‍ය ක්‍රියාපදයට මේ up කියන්නේ preposition එකක්. නිපාත පදයක්. preposition එකක් add වෙලා තමයි මේ preposition එකක් add වෙනවා මේ සාමාන්‍ය ක්‍රියාපදයකට අපි ඒකට phrasal verb එකක් කියලා කියනවා. සමහර ඒවාද මෙතනනුත් තියෙනවා phrasal verb මෙතන දෙකක් තියෙනවා මේ sorry preposition දෙකක් තියෙනවා. එතකොට මට කියන්න ඕනේ උනේ මේ banyan tree එකේ අර බීජය කියන්නේ seed එක seed කියලා කියනවා මේ බීජයට කියනවා seed එක චූටි කියන්නේ අපිට පේන්නේ නැති තරම් චූටි නේ visible නෑ ඒක not අර පේන්නේ නෑ ඒ තරම් චූටි කියන්නේ small පොඩි ඒකේ තර පොඩි මේක අර ටිනි සයිස් එක චූටි තා කුඩා
සීඩ් එකක් තමයි තියෙන්නේ. මේක කතාව ඇවිල්ලා මෙන්න මේකයි. ස්ටෝරි එක කතාවට අපි කියන ස්ටෝරි. ස්ටෝරි එකක් කියවනකොට කියනවා නැරේට් කරනවා කියලා. නැරේට්. ස්ටෝරි නැරේට් කරනවා. කියවනවා. රීඩ් කරනවා එහෙමත් තියෙනවා ඉතින්. narrate story එක කියනවා. Now I am going to narrate a story about banyan tree. මේ සීඩ් එක ඇවිල්ලා මේ පොළවෙන් අහනවලු යාළුවා මට පොඩි අවස්ථාවක් දෙන්න පුළුවන්ද මේකේ මේ පැලවෙන්න කියන්නේ plant පැලවෙනවා මේ කියන්නේ වැඩෙන්න grow වෙන්න මේ පොළවේ අවස්ථාවක් දෙන්න කියලා. grow කියන්නේ වැඩෙන්න නැත්නම් පැලවෙන්න අවස්ථාවක් දෙන්න කියලා. එතකොට මේ පොළොව කියන යාළුවා hina වෙනවා. නේ? අයියෙන් hina වෙනවා. laugh කියන්නේ hinaවනේ. hina වෙලා කියනවා අයියෝ ඔක මොකද්ද? චූටි යන්නේ. අර පේන්නේ නැහැ මේ banyan seed එකේ. තරම් චූටි. පොළොව කියන්නේ මහා විශාල අපේ මේ earth එක. නේ? පෘථිවිය ගත්තාම. නේ? විශාලයි. මේ පොළොවට දැම්මහම මේ banyan seed එක පේන්නේ නැහැ. හොයන්නත් බෑ. ඒ තරම් නොසලකිය හැකි මට්ටමේ මේ දෙයක්. මේ banyan seed එක. ඒ තරම් චූටි. එතකොට කවුරුණත් අවස්ථාවක් දෙනවා පොඩි දෙයක් නේ කියලා. දැන් මාගේ පොළොවත් එක්ක සංසන්දනය කරගත්තී එහෙම තමයි. දැන් ඔයගොල්ලන්ගේ අපි හිතමු perch 10ක විතර ඉන්න කොටසට ඇවිල්ලා මේ banyan seed එක මේ වගේ දෙයක් කීවොත් ඔයගොල්ලෝ උනත් දෙනවා. perch 10 උනත් දෙනවා මේ චූටි ඉඩක්. මේ ඕනේ චූටි ඉඩක්. මේ හරි එතකොට අවස්ථාව දෙනවා දුන්නා. දැන් ওই banyan seed එක පැලවෙනවා. banyan seed එක පැලවෙනවා. ඇත්තටම ගත්තාම මේ නුග ගස් සමහර බිල්ඩින් තියෙනවා. කියන්නේ අත්තරපු ගෙවල් තියෙනවා නේ. ගෙවල් තියෙනවා, බිල්ඩින් තියෙනවා, පාළුවට ගියපු අන්න ඒ වගේ මේ අර ක්‍රැක් වෙලා තියෙන පැලිලා තියෙනවා නේද? ක්‍රැක් වෙලා තියෙනවා. හරි. ඉදිතැයිලා අන්න ඒ වගේ හරි එනවා. නේ? අත්තරපු ගෙවල් abandoned house කියලා කියන නැත්නම් මේ අත්තරලා දාලා abandoned house වලගේ නැත්නම් බිල්ඩින් මේ ක්‍රැක් වලකින් එනවා. එහෙනම් චූටි අවස්ථාවක් ඉල්ල ගත්තත් එන්න ඕනේ කියලා කියන්නේ. පොඩි අවස්ථාවක් තිබ්බත් අපි එන්න කියලා කියන්නේ මේ එක්සැම්පල් එක දෙන්නේ මේ සබහාදාමෙන් ඒකට. මේ banyan tree එක. පළවෙනි තැනකින් හරි එන්න ඕනේ. චුට්ටි අවස්ථාවක් දුන්නා. right. මේක එනවා. මේ ගහ ඒ තරම් මේ උඩට එනවා. එතකොට අපි ගත්තාම දැන් දුෂ්කර කාල ගොඩාක් තියෙනවා. ඒ කියන්නේ මේ අපේ ගත්තාම ඍතු දෙකක් බෙදෙනවා. සීසන් දෙකක්. සීසන් දෙකක් තියෙනවානේ. 2 seasons. නේ? We have 2 seasons. යල මහ කියලා දෙකක් තියෙනවා. යල සහ මහ. දැන් ওই සීසන් දෙක තියෙද්දි කොහොම හරි නියඟ නම්මන එනවා. නියඟයකුත් එනවා. වැස්ස නැති කාලය. drought කියලා කියනවා. නියඟයට drought situations එනවනේ. drought situation එනවා. දැන් ඔය නියඟ කාලයටත් මෙන්න මේ banyan tree එක ඒ තරම් උරුත්තු දෙනවා. මැරෙන්නේ නැහැ. banyan tree එක ඒ තරම් මේ නුග ගහ ඒ තරම් උරුත්තු දෙනවා. චූටි seed එකෙන් පැලවිලා plant වෙලා ඊට පස්සේ මේ සිටුේෂන් එක මොන තරම් කරකස වුණත් ඒක උරුත්තු දෙනවා. දැන් ඔය අපේ පැතිවලගේ තියෙනවා මේ ලාන්තු කැලෑ තියෙනවා. ලොකු රූස ගස් තියෙන ඇස්සේ ඔහොම වනාන්තර තියෙනවා. ඔකේ සත්තුත් ඉන්නවා. විශේෂයෙන් අලි අනම්මනම් ගාරක් කරමන ගොඩ ඉන්නවනේ වනසත්. දැන් ඔය banyan tree එක පොඩි කාලේ නේ පොඩි කාලේ මෙහෙම වැඩෙද්දි නේද
මේක කොච්චරනම් කැඩෙන්නේ නැද්ද? මෙතනින් කැඩෙනවා. මේ ඔය වල්ලලි එහෙම යද්දි කැඩෙනවා. මේ වයිල්ඩ් ඇනිමල්ස්ලා නේ වයිල්ඩ් ඇනිමල්ස්ලා කොච්චරනම් යනවද මේවා මේ පාගගෙන. එතකොට කැඩෙනවා. කැඩුනට මෙතනින් කැඩලා ගියත් මෙතනින් මෙහෙම කැඩුනත් කොහොම කැඩුනත් මොකද වෙන්නේ? අර වහින කාලෙට රේනි සීසන් එකට ආය මේක එනවා නේ. රේනි සීසන් එකට ආය එනවා මේ දළු දාලා ආය මේක එනවා. ඒ තරම් උරුත්තු දෙනවා මේක. ඒ තරම්. දැන් ඩ්‍රවුට් සිටුේෂන් එකකට මේ කොළ හැලෙනවා. කොළ හැලිලා ඒ කාලෙට මේක අනුවර්තනය වෙනවා. ඇඩප්ට් වෙනවා නේ. ඇඩප්ටේෂන් අනුවර්තනය වෙනවා. මේ අනුවර්තනය වෙනවා. කොළ හැලිලා දණ්ඩ විතරක් තියෙනවා. ඒ තරම් උරුත්තු දෙනවා. මෙයා මේ අතාරින්නේ නැහැ. අතාරින්නේ නැහැ. That's why I told earlier. මම කලින් කීව එක තමයි never give up. අතාරින්න එපා. මේ අමාරු දුෂ්කර අවස්ථා කොච්චර එනවද? නමුත් මේක අතාරින්නේ නැහැ. පැලවෙන්න. ඒ කියන්නේ ජීවිතය රැකගන්න. මේ ගමන යන්න මාර ගේමක් දෙනවා. එන්න ෆයිට් එකක් දෙනවා. ඉතින් මේ ලැන්ග්වේජ් එක අල්ලගද්දි සහ අපේ ජීවිතය ජය ගනිද්දිත් එහෙම තමයි. අතාරින්න එපා කියලා කියන්නේ. අතාරින්න එපා. දුෂ්කර කාල කොච්චර එනවද? කොච්චර එනවද? චූටි අවස්ථාවක් ඉල්ල ගන්න. චූටි තැනක් ඉල්ල ගන්න. ඉල්ලගෙන පටන් ගන්න. වැටෙන අවස්ථා ගොඩයි. මේ වැටෙනවා. කැඩිලා යනවා. දැල්ල කැඩෙනවා. ආයෙ ඉන්න මාස ගාණක් මේ ඩ්‍රොට් සිටුේෂන් එකේදී ආයෙ මාස ගාණක් ඉන්නවා මෙයා. ඇයි දැල්ලක් ඇවිල්ලා උඩට එන්නේ. ඒ දැල්ල එනකොට ආයෙ කැඩෙනවා. කොහොම ඇවිල්ලා මේක රූල්ස් ගහක් වෙනවා. දැන් මම අර මුලින් කියවනේ අර පර්චස් 10ක විතර ඉඩමක දුන්නොත් මේ අවස්ථාව මේ වගේ තැනක කොහොම වැඩේද? මේ කොච්චර ලොකුවට එනවද මේ බෑන්නෙන් ට්‍රී එක? නේද? මේ බෑන්නෙන් ට්‍රී එක කොච්චර දුරට එනවද? නෑ ඔන්නෝම තියෙන්නේ. බෑන්නෙන් ට්‍රී එක කොච්චර දුරට වැඩෙනවද මේකේ අතු? මේ අතු වලට කියන්නේ බ්‍රාන්ච්. මේ බ්‍රාන්චස් කොච්චර දුරට වැඩෙනවද? ස්ප්‍රෙඩ් අවුට් කියනවා වැඩේ. ස්ප්‍රෙඩ් අවුට්. ස්ප්‍රෙඩ් අවුට් all direction. නේ හැම දිශාවකට මේක විහිදෙනවා අතු. හැබැයි ආ ඉල්ලගත්තේ පොඩි chance එකක්. පොඩි chance එකක්. after 10 years or 15 20 years බලන්නකො කොච්චර අවුරුදු 10කට විතර පස්සේ 20කට විතර පස්සේ මුළු ඒරියා එකක්ම වහ ගන්නවා, කවර් කර ගන්නවා. ලාර්ජ් ඒරියා එකක් නේ. කවර් කරගන්න ලොකු ඒරියා එකක් නේ. එතකොට මේක ලොකු විශාල ගහක් වෙනවා. ජයන්ට් ට්‍රී එකක් වෙනවා. ජයන්ට් ට්‍රී එකක් වෙනවා. යෝධ ගහක් වෙනවා. ඉල්ලගත්තේ චූටි අවස්ථාවක්. අපි ඇත්තටම ගන්න ඕනේ පොඩි අවස්ථාවක්. ඒක අරගෙන තමයි මේ චර වර්ධනය වෙන දුෂ්කරතා ගොඩාක් තිබියදී පැවැත්ම මේකේ අවුරුදු ගාණක්. අවුරුදු 100 200 300 පැවැත්මක් තියෙනවා. මේ සම්පූර්ණ කෑල්ලම ඒරියා එකම මේ ඒරියා එකම කවර් කරගන්නවා. මේ ඒරියා එක ප්‍රදේශයට කියන ඒරියා එක කවර් කරගන්නවා. ඒ තරම් විශාල විදියට වැවෙනවා. ඇත්තටම මේ බෑන්නෙන් ට්‍රී එකේ සීඩ් එක දිහා බලපුවාම මේ බීජ දිහා බලපුවාම නොසලකා හරින්න පුළුවන් තරමේ දෙයක්. චූටි දෙයක්. නමුත් මේකේ ගහ ඒකේ වර්ධනය වැඩිම ඔරොත්තු දීම කොටම මුළු ඒරියා එකක් ආවරණය කරගන්නවා. දැන් අපි
ගත්තහම අපේ පෞද්ගලික ජීවිතේ මේ ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක විශේෂයෙන් සහ පර්සනල් ලයිෆ් එක බිල්ඩ් අප් කරගද්දී ව්‍යාපාරයක් හරි මොකක් හරි කරද්දී අතාරින අවස්ථා අනන්තයි අප්‍රමාණයි. අතාරිනවනේ. ඇතැරලා හරියන්නේ නැහැ. ඔය දරා ගන්න ඕනේ, ඔරොත්තු දෙන්න ඕනේ. ඔරොත්තු දීමේ හැකියාව තියෙන්න ඕනේ. මේ ඇඩැප්ටේෂන් එක අනුවර්තනයේ තියෙන්න ඕනේ. ක්ලයිමේට් වල දේශගුණය එක එක දේශගුණ අපි ඇත්තටම පරිසර පද්ධතියට ඔරොත්තු දෙන්න ඕනේ. අතාරින්නම හොඳ නෑ මේ try එක. අපි බාගෙට ගිහිල්ලා අතාරිනවා. તો බාගෙට ගිහිල්ලා අතාරලා හරියන්නේ නෑ. බාන්නකො මේ බැන්නෙන් ට්‍රී එකෙන් දෙන ආදර්ශය. මාර ආදර්ශයක් දෙන්නේ අපි දකිනවා බලනවා එච්චර යන ලොකු ගහක් කියලා. නමුත් මේකේ බිහිවීම විකාශය වීම ග්‍රෝ එක කොච්චර දුරටද? කොච්චර දුරට මේ අර අපේ ජීවිතවලට ගන්න පුළුවන්ද කියන එක තමයි මේකෙන් ගන්න පුළුවන් මේ සාම්පල් එක. ඉතින් මම නිතරම කියන්නේ අතාරින්න එපා. මෙන්න මේ බැන්නෙන් ට්‍රී එක අපේ ප්‍රදේශයේ ගත්තාම විශාලවටම තියෙන ගහ. ට්‍රී එක තමයි ඒක. හැබැයි ආරම්භය ගත්තාම අන්න අර වගේ චූටි සීඩ් එකකින් බීජයකින් තමයි පටන් ගන්න තියෙන්නේ. ඒ කියන්නේ එයා ඉල්ල ගන්න chance එක චූටි chance එකක්. පොඩි. ඒ chance එකෙන් තමයි grow වෙන්නේ. ඉතින් මම නිතරම කියන්නේත් ලැන්ග්වේජ් එක බිල්ඩ් අප් කරගනිද්දී අතාරලා හරියන්නේ නැහැ. බෑ කියලා ගොඩාක් අය යනවා. බෑ මේක බෑ කියලා කම්මැලි. නෑ. දරා ගැනීමේ හැකියාව තියෙන්න ඕනේ. මෙන්න මේ බැන්නෙන් ට්‍රී මේ ස්වභාවදාමෙන් දෙන හොඳම උදාහරණය තමයි ගන්න පුළුවන් මේ. එතකොට අපි දැනගන්න ඕනේ අන්න ඒවා නිකම් බලලා අහක දානවට වඩා මෙන්න මේ වගේ එකක් මේ වර්ධනයක් වීම නේ විශේෂයෙන් අපේ පැතිල ගත්තම වල්ලලි වනාලි වල්ලලි ගොඩ ඉන්නවා. මට වල්ලලි කියද්දි මතක් වුණා එක කාලයක් අර වනජීවී ඇමතිවරයෙක් කිව්වා මේ අර අලියෝ පහර දෙනවනේ වයිල්ඩ් ඇනිමල් ඇටැක් මේ ඇටැක් එක නවතිනවලු වල් කියන කැලේ තියෙන වන කීවහම මට මතක නෑ I can't remember that name minister's name his name I can't remember exactly මේ ඉතින් ඒ වගේ තර්ජන තියෙනවා මේ බෑන්නෙන් ට්‍රී එක පොඩි කාලෙදී ග්‍රෝ වෙන අවදී අර යන් ඒජ් එකේදී නමුත් වර්ධනය නවත්තන්නේ නෑ ඒ ග්‍රෝ වීම හැදීම එයා දිගටම වෙනවා ඩ්‍රොට් සිටුේෂන් එකට ඔරොත්තු දීගෙන එනවා කැඩෙනවා වෙනවා ඇත්තටම අපිට දෙන්න ගන්න පුළුවන් දේ තමයි යන්නේ ඒක. එතකොට අපි අතාරින්න හොඳ නැහැ. ප්‍රැක්ටිස් කරන්නම ඕනේ. එහෙම නැතුව මුකුත්ම කරන්න බෑ. හරියන්නේ නැහැ. ඒ කියන්නේ මගදී අතාරින්න එපා. යම්කිසි දෙයක් පටන් ගත්තොත් මගදී අතාරින්න එපා කියන පණිවිඩය තමයි දෙන්නේ මේ. ස්වභාවදාමේ ගොඩාක් එක්සාම්පල් දෙනවා. එකෙන් සුවිශේෂී එකක් තමයි මේ බැන්නෙන් ට්‍රී එක ගැන මේ තියෙන එක. මම ආයෙ සැරයක් කියන්නේ never give up.